එමයි ස්වාමීන් වහන්සේ. සෑම සිකුරාදාම දුබායි සිට පවත්වාගෙන යනු ලබන කමඨහන් පිරිසුදු කිරීම හා ධර්මදේශනා වැඩසටහනට අද දින වැඩමවා වදාළ ගෞරවනීය ලොකු ස්වාමීන් වහන්සේ ඇතුළු අන් ස්වාමීන් වහන්සේලා පාද නමස්කාර පූර්වකව මෙහි සිටින සියලු දෙනා වෙනුවෙන් පිළිගනු ලබනවා. සාදු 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 සාදු. ස්වාමීන් වහන්සේ අද ලිඛිත ප්‍රශ්න 4කුයි දුවලා දෙන්නගේ ප්‍රශ්න 2කුයි තියෙනවා. ඔව්. පළවෙනි ප්‍රශ්නය තෙරුවන් සරණයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ සක්මන මගේ රැකියා ස්ථානය කරා පා ගමනින් පිටත් වුනිමි. පාවහන් සහිත දෙපා ඉදිරියට තබමින් ඇවිද යන ආකාරය දෙස මෙනෙහි කරමින් විනාඩි 10ක් පමණ ඉදිරියට ගමන් කළ පසු මාර්ගයේ අනෙක් පසට මාරු වීමට නැවතුණෙමි. වෙනදා මෙන් එන අතරමඟ හමු වූ වස්තුන් පිළිබඳ විතර්ක නොදැනුනි. පාර මාරු වූ පසු නැවත දෙපා වලට සිත යොමු කරමින් තවත් විනාඩි 15ක් ඇවිද ගියද පෙර ලෙසම මගතොට බාහිර වස්තුන් පිළිබඳ තැකීමක් නොකෙලෙමි. අවශ්‍ය ස්ථානයට ළඟා වූ පසු අද මා සිහියෙන් යුතුව ඇවිද්ද බව දැනුනි. පරයන්කය වාඩි වී මද වේලාවකින් නළල දෙපස තද වී දැස් රිදෙන්නට පටන් ගනී. එය මාහට සෑම විටම දැනෙන අපහසුවකි. එහෙත් ටික වේලාවකින් එම අපහසුව මගහැරී ශබ්ද ඔස්සේද සිතුවිලි ඔස්සේද සිත දිව යයි. ඒ හැම විටම නැවත සිත ආපසු භාවනාව කෙරෙහි යොමු කර ගැනීමට උත්සාහ කරමි. මාගේ දෛනික වැඩ කටයුතු වලදී හැකි සෑම විටම කරන ක්‍රියාවට සිත යොමු කරගෙන එම කාර්ය කිරීමට උත්සාහ කරමි. සිතුවිලි අතීතය හෝ අනාගතය කරා යෑම නතර කර වර්තමානයේ පවත්වා ගන්නට වෑයම් කරමි. සිතට නැගෙන අරමුණු කුසල් අරමුණක්ද අකුසල් අරමුණක්ද කියා වටහාගෙන අකුසල් අරමුණක් නම් එය වහා ඉවත් කිරීමට උත්සාහ කරමි. සතිමත්ව දවස ගෙවීමට ඔබ වහන්සේ දුන් උපදෙස් මනාව පිළිපදිමි. කමඨහන් වාර්තාවක් ලිවීමට මා දිරිමත් කළ මාගේ කල්යාණ මිතුරන්ට බොහෝ පිංසිදු වේවා. ඔබ වහන්සේට දීර්ඝායු පතමි. තෙරුවන් සරණයි. එපමණයි ස්වාමීනි. ඔය විදිහට මේ පරියන්කේදී යම් වේදනාවක් මතුවලා එනවා. එතකොට මේ ඒ වේදනාව ගියයි කියලාත් මේක සඳහන් කරලා තියෙනවා. ඒ වේදනාව අවස්ථාවේ නැත්නම් වේදනාව විඳින අවස්ථාවේ සතියේ එහෙම නැත්නම් එලඹ සිටි ගතිය වැඩිවීමක්ද අඩුවීමක්ද තියෙන කියලා පොඩ්ඩක් බලන්න. බැලුවොත් පෙනෙයි. එහෙම නැත්නම් මේ වේදනාව කරදරයක් විදිහට කල්පනා කරාට ඒ වේදනාව තියෙන වෙලාවේ වැඩි අවධානයක් වැඩි අවදි භාවයක් වැඩි එලඹ සිටි ගතියක් තිබුණාද එහෙම නැත්නම් අවදි භාවයේ එලඹ සිටි ගතිය අඩු වුණාද කියලා බලනාසුලුව පරියන්කයට යන්න. පරියන්කයට නෙවෙයි ඉතින් කොයි වෙලාවෙදිත් ඒක දැනගන්න පුළුවන්. එතකොට අපි මෙතෙක් නොදැක්ක පැත්තක් දැක ගන්න පුළුවන්. ඒ බලන බැල්මේ තමයි මේ දැකීම තියෙන්නේ. නැත්තම් ඔය ලියලා තියෙන ආකල්පේ තමයි හිතට එන්නේ. ඒක නිසා වගේ අමලියක් කරදරයක් වෙනකොට ඒක සතිය වැඩි කරනවද අඩු කරනවද කියලා දක්නාසුලුව භාවනා කරන්න කියලා කියනවා. එහෙමයි ස්වාමීන් වහන්සේ. දෙවෙනි ප්‍රශ්නය. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. සතිමත් පරයන්කේ අත්දැකීම. සතිමත් සක්මනකින් පසු පරයන්කය ආරම්භ කළා. කයට සිතගෙන කයේ සිදුවන දේවල් ගැන සතිමත් වුණා. මුලදී පිම්බීම හැකිලිම හොඳින් දැනුණා. විනාඩි 15ක් පමණ ගිය පසු කකුල්වල වේදනාවක් දැනුන නිසා සතිමත්ව ඉරියව් මාරු කළා. අතීත සිදුවිලි සිතට පැමිණියද ඒ දෙසම බලා සිටීමේදී નિરાයාසයෙන්ම මූල කර්මස්ථානීය වන පිම්බීම හැකිලීමට සිත පැමිණියා. ඉන්පසු පිම්බීම හැකිලීම කෙරෙහි සතිමත් වෙමින් සිටින විට එය ඊතා සියුම් ලෙස දැනුනි. එහෙත් ඒ දෙසම මම සතියෙන් බලා සිටියා. ඉන්පසු කයේ කිසිදු දෙයක් නොදැනෙන බව දැනගෙන නිදා නොගෙන ඒ දෙස බලා සිටියා. මෙසේ විනාඩි 45ක් පර්යංකයේ සතිමත් වුණා. සතිමත් පර්යංකය ගැන ඔබ වහන්සේගෙන් උපදෙසක් බලාපොරොත්තු වෙමි. තෙරුවන් සරණයි. එපමණයි ස්වාමීනි. ඔය මේ පැටර්න් එකට මේ ක්‍රමයටම දිගට කරන්න බාධාවක් නැත්නම් ওই පරිච්ඡේදය ඉවර වෙනකන්
ඒ අරමුණ පේන නොපෙනෙන ගොරෝසු සියුම් අවස්ථා විස්තර සහිතව දැකීම සඳහා දන්න පාරක නැවත යන ගමනක් දැන් තියෙන්නේ. එතකොට මේ හන්දියක් පාසා තේරෙනවා මේ හන්දිය හැරෙන්න ඕනේ හන්දිය මේක හැරෙන්න ඕනේ නැති හන්දිය කියලා. අන්නේ විදිහට මේක තව ප්‍රගුණ කිරීම තමයි මේ අවස්ථාවේ දෙන්න තියෙන අවවාදේ නැත්නම් උපදේශයේ. මොකද අත්දැකීම් අධිකම තමයි තියෙන්නේ. හැබැයි යන පාර හරි බව කියන්න පුළුවන්. හොඳයි. එම්මයි ස්වාමීන් වහන්සේ තුන්වන ප්‍රශ්නය ගෞරවනීය ස්වාමීන් වහන්සේ දිග කලකට පසු මෙවන් කමඨහන් වාර්තාවක් ලිවීමට ලැබීම මාගේ වාග්යයක් කොට සැලකමි. ඊට අවුරුදු 3කට පෙර මා කඩුවෙල සතිපාසල හා සම්බන්ධ වී ගෞරවනීය අතුරුගිරියේ ධම්මවිහාරී ස්වාමීන් වහන්සේ යටතේ සතිය පුහුණු වීමි. COVID-19 වසංගතය හමුවේ මා Zoom තාක්ෂණය ඔස්සේ ඔබ වහන්සේගේ ධර්ම දේශනා වලට සවන් දීමෙන් හා සතිය පුහුණු කරමින් කාලය ගත කරමි. මා මීට පෙර කීප වතාවක් ඔබ වහන්සේට කමඨහන් වාර්තා ඉදිරිපත් කර ඉතා අගනා ලෙස අනුශාසනා ලබා ගතිමි. මාගේ අවසාන කමඨහන් වාර්තාවට පිළිතුරු වශයෙන් ඔබ වහන්සේ සඳහන් කළේ මම යන්න අවබෝධ කර ගැනීමට වැඩි කාලයක් ගත නොවන බවයි. ඒ අනුව මා ධෛර්යමත් වෙමින් දිගටම සතිය ප්‍රගුණ කළෙමි. ඔබ වහන්සේ කී පරිදිම මීට මාස 3කට පමණ පෙර සිට මම කියා කෙනෙක් නොමැති බව කෙමෙන් අවබෝධ වන බව මට හැඟුණි. සිත නිතරම වර්තමානයේ පවතින බව මම නිරීක්ෂණය කළෙමි. මෙම ශරීරය බාහිර පක්ෂයකට පාලනය කළ නොහැකි බව අවබෝධ වී හමාරය. හේතුඵල ධම අනුව මෙම ශරීරය සෑදී ඒ අනුවම පවතී. ඒ අනුවම නැති වී යන මෙම ශරීරයට කිසිම ඇල්මක් මට දැන් නැත. වාර්තාව දික්වන බැවින් තවදුරටත් ඒ ගැන සඳහන් නොකරමි. ද්වේෂය තවදුරටත් පවතින බව දැනේ. එය සහමුලින්ම නැති කර ගැනීමට මම කුමක් කළ යුතුද යන්න පහදා දෙන සේක්වා. මම කොතනද සිටින්නේ යන්න මම නිවැරදිව නොදනිමි. එය දැන ගැනීමටද කැමැත්තෙමි. සතිය මට පුහුණු කළ කඩුවෙල සතිපාසලේ අතුරුගිරිය ධම්මවිහාරයේ ස්වාමින් වහන්සේටත් ඔබ වහන්සේටත් මගේ ගරුත්වය පුද කරමි. ඔබ වහන්සේලා විසින් පවත්වාගෙන යනු ලබන මෙම උතුම් කාර්යය මුළු ලොවටම ඇසේවා. බුදුන් වදාළ ධර්ම දේශනා කරන විට ඔබ වහන්සේ ඇතුළු සතිපාසලේ සියලුම ස්වාමින් වහන්සේලාටත් ඊට උරදෙන සියලුම ගිහි පින්වතුන්ට දීර්ඝායුෂ ලැබේවා. මෙම සත්කාරයේ ඉදිරියටත් පවත්වාගෙන යාමට සියලු ශක්තිය ධෛර්යය ලැබේවා. එපමණයි ස්වාමීන් වහන්සේ. ඉතින් අද ධර්ම දේශනාවේදී අපි යෝග පිළිබඳව සාකච්ඡා කරා. භාවනා කරනකොට මොන දෙයක් සිද්ධ වුණත් සමහරු මට ආත්මයක් තියෙනවා කියලා දෘෂ්ටියකට වැටෙනවා. තව සමහරු එහෙම නැහැ ආත්මයක් නැහැ කියන දෘෂ්ටියට වැටෙනවා. ඉතින් දෙකම අයෝනිසෝ මනස්කාරයෙන් සිදුවෙන බව බුදුරජාණන්සේ සඳහන් කරලා තියෙනවා. ඉතින් මේකේ සඳහන් කරලා තියෙන ඉක්මනට මට ආත්මයක් නැහැ කියන දෘෂ්ටියට යන්න කැමැති චරිතයක් වගේ. ඒකල පස්සේ අහනවා ආය මේ මම නැති කරගන්නේ කොහොමද කියලා. ඒ නිසා ඒකෙදී බොහොම ලස්සනට විස්තර වෙනවා. මේකෙන් ටිකක් අපි අද ධර්මදේශනාවට සම්බන්ධ කරා. ඒ නිසා කරුණාකරලා ඒ ටික කියවන්න. හැබැයි මට සැකයි එහෙම කියුවට එහෙම එච්චර මේක තේරුම් ගන්න පුළුවන් වේද කියලා. මොකද හේතුව ඒ තරම assume ඒකේ කියලා තියෙනවා මේ කොහොමද කෙනෙක් මේ භාවනා කරන්න ඉස්සෙල්ලා මම නැහැ කියලා පටන් අරගන්න හැටි. එහෙම නැත්නම් මමෙක් ඉන්නවා කියලා මේ භෞතිකවාදීව පටන් ගන්න හැටි. ඊගාට මේක සංඥාවක් විතරයි කියලා පටන් ගන්න හැටි. මේක සංඥාවක් නැහැ කියලා පටන් ගන්න. ඒක කෙරුණොත් වැඩේ කියන්නේ අයෝනිසමනසිකාට වටලා. එහෙම නැත්නම් ඉක්මන් වෙලා. ඉතින් අපි කියන්නේ ඇත්තටම මේ කියන්නේ දෘෂ්ටියකට වැටලා. ඉතින් ඒ වගේ මේ සුවඳක් අදක් තමයි මේ රචනාවයි තියෙන්නේ. ඉක්මනන් වෙන්න හදලා තියෙනවා. මට දැන් ආත්මයක් නැහැ මොකුත් නැහැ. හරි මේ කියලා වගේ මේ ඔක්කොම මේ භාවනා කරන අයගේ ඇති වෙන්න පුළුවන් අයෝනිසෝ මනසිකාර ලක්ෂණ කියලා ආසවානුසේ නිසා සිදුවෙන දේවල් කියලා. ඒව ඇතර කෙලස් නෙවෙයි. ඒව මේ ඇතුලේ තාම රොස්ස තියෙන බවට පෙන්නන දේ. ඉතින් ඒ නිසා ඒව පිළිබඳව ඊටාම් ප්‍රවේශමෙන් සලකා බලමින් ඔහොම ඉදිරියට යන්න
හදිස්සි වෙන්න එපා මේ මං දැක්කේ ආත්මයේද මේක ඇත්තටම ආත්මයක්ද නැද්ද කියනව කලබල වෙන්න යන්නේ මොකද දිගට බලාගෙන යන්නේ. අර වගේ බැලුවොත් නෑ අද්විතීයකට වැඩනොත් ඒකමයි පේන්නේ. ඉතින් ඒ නිසා මේ දැන් අපි ඒ මොකේද තබ්බදම මූලපරියාය සූත්‍රයයි කතා කරුවේ ඒකේ තියෙන එකේ හැටියට නම් මේක තේරෙන්නේ සාමාන්‍යයෙන් මාර්ග ඥානයක් ලැබුණාට පස්සේ වගේ. ඒ කියන්නේ දර්ශනා පහදා වලින් පස්සේ තමයි තේරෙන්නේ මේ අපි පටන් ගන්න ඉස්සල්ලාම ඔය වගේ මත වලට පෙළඹෙනවා. ඉතින් ඌව සමහර වෙලාවට මේ ඇටුවම් බහැපු දේවල් එහෙම නැත්නම් Tamange සංසාරගත වෙන දේවල් ඒ නිසා කල්පනා කරලා බලන්න මම ඉන්නවා කියලා පටන් අරගන්නත් එපා මම නෑ කියලා පටන් ගන්නත් එපා පටන් ගන්න එක ස්වභාවය කියලා හිතාගන්න ඒක දැන විවේචනාත්මකව නැවත නැවතත් දිගින් දිගටම නිරීක්ෂණය වැඩි කරන්න නිගමනය අඩු කරන්න කියලා තමයි ඒකට කියන්නේ. evenly suspended attention suspended decision. ඉතින් ඒක මේකේ පොඩක් අඩු ගතියක් පේන්න තියෙන නිසා දිගට භාවනා කරන ගමන් ඔය දීලා තියෙන මට ආත්මේ ඉන්නවා කියන කතාව හෝ නැහැ කියන කතාව මේ විවෘතව තියාගෙන ඉදිරියට යන්න කියලා කියන්න පුළුවන්. ස්වාමීන් වහන්සේ ඊළඟ ප්‍රශ්නය කොටස් තුනකින් තියෙන ටිකක් දිග ප්‍රශ්නයක්. මම කියවන්නම්. තෙරුවන් සරණයි පින්වත් ස්වාමීන් වහන්සේ. මා සක්මන් භාවනාවට සුදුසු තැනක් ලෙස තෝරා ගන්නා ලද්දේ අඩි 32කින් පමණ යුතු ඉන්ටර්ලොක් පොළවයි. එහි එක් කොනක සිටගෙන අනිත් කොනට යෑමට අදිටන් කරගෙන කිහිප වරක් නිදහසේ ඇවිද ගියා. මට වම දකුණ ලෙස තබන පාදයන් හඳුනා ගත හැකි විය. එලෙස සක්මන් කරන විට කකුල් නැමෙන අයුරුත් එසවෙන අයුරුත් තබන අයුරුත් දැකගත හැකි විය. ශරීරයේ බර පාදයෙන් පාදයට මාරුවන අයුරු විටින් විට දැනෙන්නට විය. යටිපතුලේ ගෑවෙන තැන් හොඳින් දැනෙන්නට වූ අතරම නොගැවෙන තැන්ද විටින් විට දැනුනි. විටක සිතුවිලි වලටද ශබ්දයන්ටද වේදනාවන්ටද යන බවක් නැවත નિરાයාසයෙන් සක්මනට එන බවක් දැනුණා. ඒ සෑම තැනකදීම සතිය පිහිටි බව හඳුනාගත්තෙමි. ශබ්දයෙන් සක්මනට එන විට සතිය වැඩි වෙන සක්මනට එන විට සතිය වැඩි වෙන බවක් දැනුණා. සක්මනෙන් සිතුවිල්ලට යන විට සතිය සිතුවිල්ල තුල වැඩි බවක් දැනුණා. මෙසේ එකකින් එකකට මාරු වන විට ඒ මාරු වුණ තැන සතිය වැඩි බවත් ඒ තුල ඉන්නා විට සතිය ගෙවි යන බවක් දැනුනි. වෙනත් දෙයකට මාරු වූ විට ඒ තුල ආරම්භයේ හිටන සතිය වැඩි බවත් කෙමෙන් එය අඩු වන බව දැකගත හැකි විය. මෙලෙස අද සක්මන පැයකුත් විනාඩි 20ක් පමණ ගත කරන ලදී. පරයන්ක භාවනාව. මා කොට්ටය මත වාඩි වී ඉන්නා ඉරියව්ව හොඳින් නිරීක්ෂණය කළෙමි. මා ශරීරයේ පහළ සිට ඉහළටත් ඉහළ සිට පහළටත් කිහිප වරක් මෙනෙහි කරන විට මට හුස්ම රැල්ල හොඳින් හඳුනාගත හැකි විය. හුස්ම ඇතුළු වන විට නාස්පුඩු පිම්බෙන අයුරුත් හුස්ම පිටවන විට උඩුතොලේ වදින අයුරුත් දැනුණා. මේ ආකාරයෙන් හුස්ම දෙසම බලා සිටින විට හුස්ම ශරීරය තුළට යාමේදී පපුව පෙදෙස පිම්බෙන අයුරුත් පිටවන විට හැකිලෙන අයුරුත් දැනුනි. විනාඩි 10ක් පමණ යන විට හුස්ම රැල්ල නොදැනී ගිය අතර විටක සිතුවිලි වලට සිහිය පිහිටන ලදී. විටක වේදනාවටද සිහිය පිහිටන ලදී. තවත් විටක කය දෙස බලා සිටින ලදී. කිසිම අරමුණක් නොදැනුණු නිසා පාළු ගතියක් මෙන්ම නිදිමත ස්වභාවයක් දැකගත හැකි විය. නිදිමත අතරින් මෙය බලන්න සූදානම් යන කියන ලොකු හාමුදුරුවන්ගේ උපදේශ සිහි විය. ඒ අයුරින් බලා ඉන්නා විට නිදිමත ගතිය වැඩිවන අයුරුත් ඒ අතරින් සිතුවිලි හටගන්නා අයුරුත් දැකගත හැකි විය. නිදිමත බව හොඳින්ම වැඩි වී යන අයුරු දැනෙන අතරම කයට සැහැල්ලු බවක් දැනුනි. කය
බේරී වැටෙන බවක් දැනුනි. මේ දෙසම බලා ඉන්නා විට විනාඩි 50කට පමණ පසු කකුල්වල වේදනාවක් දැනුනි. ඒ දෙස සිහියෙන් ඉන්නා විට පිටකදී වේදනාව අඩුවන බවත් තවත් විටකදී වැඩිවන බවක් දැනුනි. දකුණු දන හිස ළඟ වේදනාව කෙමෙන් වැඩි වී හොඳටම වැඩිවන බවක් හඳුනා ගත්තෙමි. විනාඩි 10කට පමණ පසු කකුල් දෙක දිගහැර දැස් පියාගෙනම ඉන්නා ලදී. කකුල් වලට සැහැල්ලුවක් දැනුණු අතර කයටද වෙනදාට වඩා සැහැල්ලු බවක් දැනුනි. නැවතත් කකුල් දෙක නමාගෙන කය දෙසම බලා සිටි අතර පෙරමෙන්ම හුස්ම රැල්ලක් කයටත් වේදනාවටත් මාරු වන බව දුටිමි. මෙසේ විනාඩි 10කට පමණ පසුව පර්යංක භාවනාවෙන් නැගී සිටියා. මුළු කාලය පැයකුත් විනාඩි 10ක් පමණ විය. තව කොටසක් තියෙනවා ස්වාමීන් වහන්සේ. රාත්‍රියේ ලද අත්දැකීමක්. මා නිින්දට යාමට පෙර පර්යංක භාවනාවක් කොට නිින්දට ගියේ. රාත්‍රී 10:30ට පමණ විය. වම් බැලයට හැරී නිදන්නට සූදානම් විය. નિરાයාසයෙන්ම මට මතක් වුණේ මේ ධර්මය කොතරම් උතුම්ද, මේ මහා සංඝ රත්නය කොතරම් වාග්යක්ද, කවුරු මොනවා කළත් නිදහස් වීමට නම් බුදුරජාණන් වහන්සේ ළඟටම එන්න ඕන නේද? මේ ධර්මයේම දියුණු කරගන්න ඕනේ කියා සිතුවිලි ධාරාවකි. මම උතුම් තෙරුවන් වැඳ දකුණු ඇලයෙන් නිින්ද යන්නට අදිෂ්ඨාන කළෙමි. වචනේ පැහැදිලි නෑ. දෙස්සම බලා ඉන්නා විට විනාඩි කිහිපයක් මට කිසි දෙයක් නොදැනුණු අතර ඉන්පසුව මට මගේ සතිය සිතුවිලි රටාවක පිහිටා ඇති බවක් දැනුනි. හෙට කරන්න තියෙන වැඩ හා උදේට සක්මන් කළ යුතු බව වැනි සිතුවිලි රටාවන් ගලාගෙන එන අයුරු දැනුනි. මෙය පැය දෙකක් පමණ විය. මා නිදාගෙන ඉන්නා ඉරියව්ව වෙනස් නොවූ තිබුණි. මට එකවරම මතක් වුණේ මම නිදි නැත්නම් හෙට කොහොමද වැඩ කරන්නේ කියලා. ඒ සිතුවිල්ල සමග අවදි වී මා වේලාව බලන විට අලුයම 2:30යි. මා එලාම් එක තබා තිබුණේ 4:30ට. 5:20ට වෙනස් කරන ලද්දේ මට නිින්ද නොගියා කියාය. නැවතත් දකුණු ඇලයට හැරී කය දෙසම බලමින් නිදන්නට විය. නැවත විනාඩි 10ක් 20ක් පමණ මට නිසිවක් නොදැනී ගිය අතර නැවත මට සිතුවිලි චිත්‍රපටයක් මෙන් පෙනෙන්නට විය. හෙට දරුවන්ට කියා දෙන පාඩම්, ගෙදර වැඩ, වැඩපොලේ වැඩ මෙන්ම උදෑසන සක්මන් කළ යුතු ආදිය විය. 5:20ට එලාම් එක වදින විට මම එලාම් එක ඕෆ් කර නැගිට බලන විට මට පුදුමාකාර සැහැල්ලුවක් දැනුනි. දරහන්න ඇතුලේ මම සිතුවේ මා රෑ පුරාම නිදි නොමැති බවයි. මම සිහියෙන් දත් මැද වතුරු වීදුරුවක් දී මොහොතක් කල්පනා කරන්නට විය. මට ජීවිතේ පුරාවටම නිින්ද නොගිය දවස් 3-4ක් ඇත. පසු දින කයට මෙන්ම මනසට වෙහසකි. ඒත් අද පුදුමාකාර සැහැල්ලුවකි. මා උදෑසන සක්මන පැයකුත් විනාඩි 20ක් කළේ පුදුමාකාර සැහැල්ලුවකි. දවසේ වැඩ කටයුතුද ඉතා සතුටුමත්ව කරන්නට හැකි විය. වෙනදාට ඩ්‍රයිවිං කරන විට යාන්ත්‍රමට හෝ නිදිමතක් දැනුණද එදින කිසිම නිදිමතක් නොවිය. දවස පුරාම වැඩ කටයුතු මනා ප්‍රබෝධයකින් මෙන්ම සතුටුමත්ව කරන ලදී. කනස්සල්ල ඇතිවන තැන්වලදී කනස්සල්ලක් ඇති නොකරගෙන වැඩ කටයුතු කරන ලදී. ප්‍රීතියෙන් පිනා යාමට හේතු කාරණා සැකසී තිබුණත් වඩා එය දෙස සතිමත්ව බලමින් කටයුතු කිරීමට හැකි විය. මෙසේ දවසම ගත කරන ලදී. පසුදින දහවල් කාලයේදී කෙටි නිින්දේදී හෝ රාත්‍රියේදී ලද අත්දැකීම මද වශයෙන් ලදී. පින්වත් ලොකු ස්වාමින් වහන්සේ, මාගේ සතිමත් භාවනාව තව තවත් දියුණු කර ගැනීමට ඔබ වහන්සේගෙන් උතුම් උපදෙස් ලබා දෙන මෙන් ගෞරවයෙන් ඉල්ලා සිටිමි. ඔබ වහන්සේ අපව නිරතුරුව උනන්දු කරමින් මේ කරන උතුම් සත්කාරයට අප සැම රැස් කරන පින් පෙත් අනුමෝදන් කරන්නෙමු. ඔබ වහන්සේ ඇතුළු නිස්සරණ වන වාසී සිල්ලම පින්වත් ස්වාමීන්
වහන්සේලා උතුම් ධර්මයෙන් සැනසේවා. උතුම් තෙරුවන් සරණයි. සුසන්ත පුෂ්ප කුමාර ඕමාන්‍ය. එපමණයි ස්වාමීනි. මේ කොහොමරි වார்த்தාව දිග වැඩි නිසා වார்த்தාව හොත උනන්දු වෙලා තියෙනවා. නමුත් මුලින් මොනවද කිව්වේ කියලා මතක නැහැ. සාධාරණයි. ඉතින් ඒ නිසා මේ අහගෙන ඉන්න මනුස්සයා ගැන පොඩ්ඩක් අනුකම්පා කරලා භාවනාත් කරන්න. ඒ වගේම ওই වෙච්ච සංසිද්ධියේදී මූල කර්මස්ථානයේ බැලීමේදී ලාභයක්ද හම්බුනේ පාඩුවක්ද කියලා අර මූල කර්මස්ථානට සාපේක්ෂව මේ වැඩිච්ච සතිය උනන්දු කොහොමද වැඩගත්තේ කියන එක තමයි ලියවෙන්න ඕනේ. එමෙන්නතු ඔය රචනයේ දිගට ලිව්වොත් ඒක නිකන් මේ සාහිත්‍ය රචනයක් වෙනවා. ඒව එකක් දැන් ලියලා තමයි හැබැයි ඉගෙන ගන්නෙ. ඒ නිසා අනිත් දවසේ මේ වැඩ වෙන නිසා තමන්ගේ සතිය වර්ධනයක් වෙලා තියෙනවද? ඒ වර්ධනේ ප්‍රධාන වශයෙන් මූල කර්මස්ථානයේ දැකීමේදී මොන වගේ ලාභයක්ද ආවේ කියන එක මුල් කරලා ලියන්න. එතකොට තමන්ටත් කියන අහගෙන ඉන්න කෙනාටත් අගමුල මේ වටහා ගන්න පුළුවන්. මේක සාධනීය භාවනා පේන්න තියෙනවා, ඇහෙන්න තියෙනවා. රචනයේ දිග වැඩි නිසා නඩුකාරයට නිින්ද යනවා. විස්තර වැඩිනේ. ඒ නිසා short and sweet, short to the point. සතියෙන් මේ මූල කර්මස්ථානට වෙලා තියෙන වාසිය ගැන එල්ල කරලා නැවත සැරයක් ලියන්න කියලා අපි යනවා ඊගාවට. ස්වාමීන් වහන්සේ දැන් net mini දුවලට කතා කරන්න පුළුවන් ස්වාමීන් වහන්සේ. ලිඛිත වාර්තායි පමණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. අවසර ස්වාමීන් වහන්සේ සතිමත් නිදා ගැනීම. මම පොත මේසුලින් තබා ගන්නට ඇස් දෙක වහගත්තා. මට හොඳටම සීතල දැනුණා. මම ඇස් දෙක ඇරලා AC එකේ දිහා බැලුවා. මම දැක්කා AC එක උඩරිම නම්බරේ දාලා තිබ්බ කියලා. මම ඇඳෙන් බැහැලා AC එකේ ගාවට ගියා. ටයිල් පොළව සීතල බව දැනුණා. මම AC එක අඩු කරලා ඇඳට ආවා. මම බ්ලැන්කට් එක පොරව ගත්තා. මට ඇස් දෙක වැහිලා කියලා මට දැනුණා. බ්ලැන්කට් එක සියුම් බව දැනුණා. බෙඩ්ෂීට් එක ගොරෝසු බවක් දැනුණා. මට මගේ ඇස් දෙක අරන් ඉන්න බෑ කියලා දැනුණා. ඉබේ වැහෙනවා කියලා දැනුණා. මට ටික වෙලාවකින් නිින්ද ගියා. එපමණයි ස්වාමීන් වහන්සේ. ඔය ඒකත් තව වගේ විස්තර සහිතව පිටත් වැඩිය බලන්න ඕනේ. එහෙම නැත්තුව මේකේ භාවනාව රචනයක ස්වභාවය නෑ. සාමාන්‍ය නිද ගැන ලියපු සාමාන්‍ය රචනයක් තියෙනවා. ඒක නිසා නින්ද යන වෙලාවේදී සතිය කොහොමද ක්‍රියාත්මක වෙන්නේ නැත්තම් සතියෙන් යුක්තව නින්දට යන්නේ කොහොමද කියන එකට හොඳ උත්සාහයක් කරලා තියෙනවා. නමුත් මේට වැඩි විස්තර මේකම නැවත නැවත කෙරුවොත් දැන ගන්න පුළුවන් වෙයි. මුළු කයෙම තිබුණ නෑ ඉස්ලාම ලෝකයේ තියෙන අවධානය කයට එනවා. ඊට පස්සේ කයෙන් ක්‍රමයෙන් ඔළුවට එනවා. ඔළුවෙන් ඇස් දෙකට යනවා. ඇස් දෙකෙන් ගිලිනවා. අනේ වගේ නිකන් ඒකේ තියෙනවා පොඩි රටාවක්, පොඩි ලයක්, පොඩි ක්‍රමයක්. ඒ වගේ එහෙමම විය යුතුයි කියලා මම කියන්නේ. නමුත් ඒ වගේ මේ අවදියෙන් අවදියට එකින් එකට යන හැටි බලන්න නිකන් මේ කොහොමද කියන්නේ? තමන්ගෙන් ඒ අවධානය නිරුද්ධ වෙනවා. ඉස්සලා ලෝකයේ පිළිබඳ අවධානය නිරුද්ධ වෙනවා. ඊට පස්සේ කයට එනවා. කය පිළිබඳ අවධානය නිරුද්ධ වෙලා හිතට විතරක් එනවා. හිත විතරම අවධානය නිරුද්ධ වෙලා ඇහත් වලට එනවා. ඊට පස්සේ මීට ඒකත් නැති වෙලා යනවා වගේ ඒ කරන ක්‍රියාවලිය තව ටිකක් විස්තර සහිතව බලන්න කියලා කියන්න පුළුවන්. එම සතිමත් වැඩ කටයුතු. මම දොරේ හැන්ඩල් එක අල්ලා තදින් පහතට ඇද්දා. එවිට මට හැන්ඩල් එකේ තද ගතියක් දැනුණා. මට ශබ්දයකුත් ඇසුණා. මම අඩි 3කින් පස්සේ පඩිපෙළ ගාව මත ආවා. අම්මගේ දකුණු අත අත්වැලේ උඩ තිබ්බා. මට සීතල හා තද ගතියක් දැනුණා. මට ඒ තිබුණ ටෙස්ටර් එකත් මට දැනුණා. මම ස්ලැබ් එකට ආවා. එහි වේලෙන්න දාලා තිබුණු රටේන්දි ගාවට මම අඩි 5ක් තියලා ලං වුණා. මම net එකේ දාලා තිබුණු රටේන්දි එකතු කරගෙන ට්‍රේ එකට ගන්න පටන් ගත්තා.
මගේ අත් දෙකේ රටේන්දි පැණි ගෑවිලා කියලා දැනුණා. මං නංගී උදව්වත් එක්ක ටයිල් ට්‍රේ දෙක එක බෑග් එකට දාගත්තා. ඉන්පසු මං ගිහලා මගේ අත් දෙක සෝදාගත්තා. මට වතුරේ තිබුණ සීතල බවක් දැනුණා. මම ට්‍රේ දෙක අත් දෙකේ අල්ලේ තබන්න පටන් ගත්තා. මම පාදේ තියෙන විට මුලින්ම ඇඟිලි තියලා ඉඳේ ගෑවෙනවා කියලා දැනුණා. සමහරවිට මම සතියෙන් දොර ගාවට ආවා. මම වැලිමිටියෙන් දොරේ හැන්ඩල් එක මත තබා තදින් පහතට එබුවා. එවිට මට කනගේ මේසේ මත තිබ්බා. ඉන්පසු මම මගේ අනිත් වැඩ කටයුතු කරන්න පටන් ගත්තා. එපමණයි ස්වාමීන් වහන්සේ. ඔය වගේ ඇත්තටම මේ අර සතිය පිහිටුවාට පස්සේ ඒකද විවිධ දේවල් වලට සතිය පිහිටුවීම සති ක්‍රීඩා සහ සති රුධිරදා වැඩවල සතිය පිහිටුවීමෙන් තමයි ගොඩක් එලි දක්වන්න ලේසි. අරමුණේ බාඩි වෙලා ඉන්නකොටත් විශ්තර පේන ගතිය වැඩි වෙයි, සක්මනෙත් වැඩි වෙයි. නැත් එදිතා වැඩවල තමයි හුඟක් මේ ලියන්නේ. ඉතින් ඒක අර බලංගොඩ ළමයාගේ ලස්සන රචනයක් තියෙනවා. යා මම හිතා රචන 3ක් විතර ඉදිරිපත් කරලා තියෙනවා. පළවෙනි එකේ ඉඳලා 4ෙම එක පැතිකඩවල් බලනවා. එයාට මේ හිතලා තියෙනවා දවසක වැඩ කරලා ගමන් ඒ උදේ ඉස්කෝලේ ගිහිල්ලා හැන්දෑව වෙනකන් කරපු ටික ලියන්න. ඒක හරියම මේ ලස්සනයි. මම දන්නේ ඕමාන් වලින් කටට ලැබිලා තියෙනවද කියලා. අපිට මට හම්බුණා ස්වාමීන් වහන්සේ. හම්බෙලා නැද්ද? හම්බුණා ස්වාමීන් වහන්සේ. ඒක තමයි බලන්න ඒකේ එක ක්‍රියාවන් කැම කනකොට කොහොමද, දත් මදිනකොට කොහොමද, කොණ්ඩේ කොතනකොට කොහොමද, බස් එකේ යනකොට කොහොමද, මේ හැම දෙයකදීම මේ හොඳ tempatuක් නිසා වෙනදා තියෙන කලබල ගතිය අඩු වෙලා tempat වුණා. ඉස්කෝලේ ගිහලා ආවට පස්සෙත් හොඳ විවේකයක් හිතට දැනුණා. අර මේ කියලා විස්තර තියෙනවා. ඒ වගේ ලිපි 2-3ක් තියෙනවා. ඉතින් ඒවා අපි ඇත්තට එකතු කරනවා. තමන්ගේම ජීවිතය පිළිබඳ අගය කිරීමක්. තමන්ගේම කය පිළිබඳ අගය කිරීමක්. ඉතින් ඒක තමයි ඇත්තටම මේ ප්‍රසන්න මනසෙන් බලන එක තමයි ඇත්තටම සැප කියලා කියන්නේ. සැපක් ඉල්ලනවා නම් ඕකම උනත් කනගාටු මනසෙන් බැලුවොත් දුකක් තමයි. ඒ නිසා මේ රචනා ශිල්පය ඉගෙනගෙන පුළුවන් තරම් හැබැයි එහෙම කරනවා කියලා ඉදින්දා වැඩ කරනවා කියලා පරියන්කේ සක්මන් නොකර ඉන්න එපා. ඒකත් ලියලා මේකත් එකතු කරන්න. එතකොට ගොඩාක් ලියන්න කියන එක නෙවෙයි මම මේ කියන්නේ. සාරාංශ කරලා මේ දිගට යන් ඉස්සරහට යන්. එතකොට අර අතේ රූපත් ඒවලා තිබුණා මට හම්බුණා මයිලගත් තියෙනවා දැන් නම් ගොඩක් හොයාගත්තේ සති මේ සම්භාහණය පිළිබඳ චිත්‍ර. ඉතින් ඒ ටිකත් මම වෙලක් ඉඩක් තියෙන වෙලාවක දෙන්නම්. හැබැයි කොහොමද සතිපාසලේ තියෙන ඔය සම්භාහණය කියන විෂය. ඒක මේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම ඒ ටික දෙන්නම්. එතකොට හිමීට ඒ වගේ තමන්ගේ පොත තමන් හදාගන්න. එතකොට මේ ඇඟේ තියෙන ලෙඩ අතෙන් අල්ලලා නාඩි බලනවා වගේ අත්ලපත්ලේ අල්ල ගන්න පුළුවන් එකයි මම මේ පෙන්ලා දෙන්න හදන්නේ. මම දැන් තමයි මේ දැක්කේ ඊමේල් එක. මම හිතන්නේ මේ අද වැඩසටහන තියෙන නිසා දැන් තමයි වණ්ඩත් ඇත්තේ. නැත්තම් මතක් වෙන්නෙත් නැහනේ. ඒ නිසා මේ මම ඒකට විස්තර තව ටිකකින් තහිට වන්නම් ඈ. එහෙමයි ස්වාමීන් වහන්සේ. හොඳයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. ස්වාමින් වහන්සේ ලැබිලා තිබ්බ වාර්තායි පමණයි ස්වාමින් වහන්සේ. ඔව්. වාචික ප්‍රශ්න වලට අවසර දෙන්නද? එහෙම නැත්නම් හොඳයි. වාචික ප්‍රශ්න ඉදිරිපත් කරන්න ස්වාමින් වහන්සේ අවසර දීලා තියෙනවා. කාට හරි ප්‍රශ්නයක් තියෙනවා නම් දැන් ඉදිරිපත් කරන්න පුළුවන්. ස්වාමින් වහන්සේ නැති පාටයි ස්වාමින් වහන්සේ වාචික ප්‍රශ්න. ඒක හොඳයි. එහෙමයි ස්වාමින් වහන්සේ දැන් ධර්ම දේශනාවට විනාඩි 20ක් විතර තියෙනවා ස්වාමින් වහන්සේ. කවුද ධර්ම දේශනා කරන්නේ? ඔබ වහන්සේ කියන ස්වාමින් වහන්සේ නමක් වැඩි නේද? අල්ල නමරනේ ඔක්කොම හැංගෙනවා. දැන් මේ දවස්වල මේ
ළඟ ඉන්නේ මොකද මේ කොයි එක්කනාව නම් කරයිද දන්නේ නැහැ කියලා ඒගොල්ලෝ මේ නිසා කල්ලාතු පොඩක් කියලා තිබ්බනම් කවුරු හරි අල්ල ගන්න තිබ්බා. ඔබ වහන්සේ ඔය ඒක තමයි දැන් අන්තිමට මම තමයි අහුවෙන්නේ එහෙමුණා මේ මාතෘකාවක් කියපන්කො බලන්න. ස්වාමීන් වහන්සේ මම ලියලා ඇතිය මාතෘකා 3ක් විතර මම ලේසි ස්වාමීන් වහන්සේ අර ස්ලෝවිකියා එකට කරපු මාළුන්ගේ පුත්ත දේශනාව ස්වාමීන් වහන්සේ. ඔය ඒක ඉතින් දිග සූත්‍රයක්. දිග සූත්‍රයක්. ඒක තමයි ස්වාමීන් වහන්සේ මම ලිව්වේ කොටස් වශයෙන් කියන්න පුළුවන්ද කියලා, දේශනා කරන්න පුළුවන්ද කියලා. මට බෑ. මට දේශනා වශයෙන් කොටස් කරන්න බෑ. දැන් නම් විනාඩි 20ක් අරගන්න පුළුවන්. ඊට එහෙමයි පස්සේ ස්වාමීන් මේ වහන්සේ. කවුරු හරි යට ගහගමු වැඩේට. එහෙමයි ස්වාමීන් වහන්සේ. ඉතින් අනික් මොනවද තියුණ මාතෘකා මාළුන්ගේ පුත් එකයි. ඒවටත් වේදල්ල මේ දවස්වල හරියට වේව ඇවිල්ලා මේ බිත්ති දිගේ වේදල්ල බැඳලා තියෙනවා. කොහොමද මාළුන්ගේ පුත් සූත්‍රයේදී මේ වගේ වෙලාවක එහෙම නැත්නම් කෙටියෙන් මතක් කරනකොට කියන්න තියෙන්නේ මේ බුදුරජාන් වහන්සේගේ ප්‍රහේලිකා ස්වරූපෙන් තමයි ඉදිරිපත් කරන්නේ. ඉදිරිපත් කිරීම සූත්‍රයේ මුල් තුනෙන් එකක් විතර වගේ ඇති කරලා කියනවා මේ කෙලෙස් උපදින්නේ මේ මොහොතේ විතරමයි කියලා. ඉතින් ඒක හරි අමාරුයි ඒත්තු ගන්නන්න. මොකද අපි හිතනවා මේ අතීතයට ගියාම කෙලෙස් උපදිනවා, අනාගතේ ගියාම කෙලෙස් උපදිනවා, අරයා ගැන හිතලා කෙලෙස් උපදිනවා, නැත්තම් මේ අතන යන කෙලෙස් උපදිනවා. ඒ වගේ දේවල් කිව්වට ඒ කොයි එකක් වෙන්නේ මේ දැන් තමයි. අනේ ඒකට අරගෙන දෙනවා මුල් මේ සාකච්ඡාවලදී ඒක මහසිසාරද සාංශ හොඳට පැහැදිලි කරලා පෙන්නනවා. මේ වෙන දෙයක් ඕනම දෙයක් මේ මොහොතේ තමයි වෙන්නේ. කෙලෙස් හෝ භාවනාව හෝ අවබෝධ කිරීම. ඒ නිසා මේ වර්තමාන මොහොත පිසුදු කර ගැනීම තමයි අපි සතියෙන් කරන්නේ. වර්තමාන මොහොතට එළඹිලා ඊට පස්සේ ඒ උපදින කෙලෙස් රටාව දිහා බලාගෙන ඉන්නවා. අපි වට සාමාන්‍ය හිත පිට යනවා කියලා තමයි කියන්නේ. නමුත් මාළුන්ගේ පුත්තු ස්වාමීන් වහන්සේ හරියටම ඒක නිකන් පැකට් කරලා වගේ කඩලා හරියට පෙන්නනවා මේ ඇත්තික වහගෙන කරන භාවනාවක හෝ ඇත්තික අරගෙන කරන සතිමත් පිහිටුවමකදී මේ ඇහ කන දිව නාසය කය මන කියන ආයතන 12ත් 6ත් ඒකට ගොදුරු වෙන රූප ශබ්ද රූප ගන්ධ රූප රස රූප පොට්ටබ්බ රූප කියන බාහිර ආයතන 12ත් එතන මතුවෙන චක්කු විඥාන සෝත විඥාන ගහන විඥාන කියලා ඒ විඥාන ධර්මත් එක්ක තමයි 18ක් විචල්්‍ය සාධක අරගෙන සතියෙන් හිටියොත් පෙරහුරුවක් ඇති කෙනෙකුට මෙන්න මෙහෙමයි වෙන්නේ. සතියෙන් නොහිටියොත් පෙරහුරුවක් නැතුව මේවා සිද්ධ වුණොත් මෙහෙමයි වෙන්නේ කියලා මනස විග්‍රහ කරලා පෙන්නනවා. ඉතින් ඒ විග්‍රහය මේ දුජානන්සේ කියන කාරණාව විස්තර වශයෙන් යොදලා පෙන්වීමක් වශයෙන් තමයි තියෙන්නේ. ඉතින් ඒකෙදී සතිය යුක්තව ඉන්න කෙනාගේ විස්තරේ හරිම විසුතුරු විදියට මාළුක්‍ය පුත්තු ස්වාමීන් හරියට කලින් මේ උපදේශය ලැබිලා සතිමත් වෙලා තමන්ගේ අත්දැකීම විස්තර කරන්න වගේ. ඒ විස්තරේ තමයි මේ සූත්‍රයේ තියෙන හොඳම ලස්සන කෑල්ල. ඉතින් අන්නේ ඒ ටික බාහ්‍ය සූත්‍රයේ තියෙන කාරණාව විස්තර කිරීමක් වශයෙන් නැත්නම් බාහ්‍ය සූත්‍රයේ දිත්තේ මත්තන් කියන දේ මෙතන විස්තර කරලා දෙනවා. ඊට වැඩිය කෙනෙකුට නිකන් දිය කරලා බොණ්ඩ හදනවා වගේ. ඒ නිසා මේ රූපන් දිස්වා සති මුට්ඨා කියලා එකක් කියනවා. රූපයක් දකින්නට අසතිය නැත්නම් පුහුණු කරපු නැති කෙනෙක් හිටියොත් එයාව කොච්චරක් පටලවාගෙන ඒක දිගේ වැල්වට අරන් කියනවාද. අනිස්සගේ රූපේ දිස්සලා පතිස්සතෝ සතිය පිහිටෙවන ඒ කෙනාට හිත වැඩ කරන හැටි. එතකොට එයා දන්නවා 80න් හිටියානම් අනිවාර්යයෙන්ම කෙලෙස් උපදින තැනක්. දැන් මෙතන කෙලෙස් උපදින හැටි දැකීම කරන්න නම් කෙලෙස් උපදින්න දෙන්න ඕන. උපදින්නේ මේ වර්තමානෙමයි. ඉතින් ඒක මේ අස්පනා පිට දැකීමක්. එහෙම දකිද්දී මොයි කෙලෙස් වල තියෙන නපුර නැහැ. ඉතින් ඒක මේ ළඟදී ඔය
දාලා තිබුණා Facebook එකේ දාපු කාටුන් එක මගේ නමින් තමයි ගිහිල්ලා තිබුණේ සත්‍යයෙන් යුක්තව මොන කුණු හර්පේ කරත් ඒ කුණු හර්පේ තියෙන කුණු හර්ප ගතිය නැති වෙනවා. ඒ කියන්නේ හිත කෙලසෙනවා තමයි. ඔත් ඒ කෙලසෙන සංසිද්ධිය සම්පූර්ණ බලාගෙන ඉන්නේ. ඒ බලාගෙන ඉඳීම නිසා දැකීම නිසා දැනීම නිසා කෙලෙස් වලට පැහැවන්න විදියක් නැහැ. ඉතින් එහෙම වුණේ නැත්තම් කෙලෙසේ දන්නෙත් නැහැ ප්‍රහාණයක් වෙන්නෙත් නැහැ. ඉතින් ඒ නිසා ඒ ඇහැට රූපයක් දකිනකොට නොදක හිටියොත් ඇති වෙන්න පුළුවන් නෑ අසත්‍යයෙන් හිටියොත් ඇති වෙන්න පුළුවන් කෙලෙස් දැන් සතියින් ඉන්නකොට ක්‍රමයෙන් පෙන්නගෙන යනවා. ඇති වේගන යන හැටි පේනවා. ඒක හරියට දැන් කොරෝනා විස බීජයක් අතට ආවා. දැන් මේ අතේ ඉන්න කොරෝනා අතේ සහිතව දැන් අපි නාය අත ගෑවා. එනතන් ඇහැ අත ගෑවා. එතකොට ඒ විස බීජය ඇහි කනේ ශ්ලේෂ්මලසක ගෑවුණා. ඊට පස්සේ ඒක බෝ වෙනවා. බෝලිවලා ඇහි මාර්ගයෙන් හරි නාසයේ මාර්ග දිගේ ඇතුළට යනවා. යනකොට මේ රෝග ලක්ෂණ එනවා. මේ මට්ටමට ගියාට පස්සේ විස බීජයේ බලය වැඩි වෙනවා. මුළු ඇඟටම උණ එනවා. ඊට පස්සේ ඒව ගිහිල්ලා එක එක ඉඳුරන්ට වද දෙනවා. වද දෙනකොට මේ රෝග ලක්ෂණ එනවා කියලා ඒ රෝගය පැතිරෙන හැටි. ඉතින් ඒක දන්නේ නැතුව ඒ ක්‍රියාවලිය දන්නේ නැතුව අපි වෙදකම් කරන්නේ රෝග ලක්ෂණ වලට විතරයි. ඒ නිසා මෙඩිකල් රිසර්ච් ඉන්ස්ටිටියුට් එකේ කරන්නේ ඒ අදාළ විස බීජය කාට හරි ආසාදනය කරනවා. පාලන තත්ත්වය යටතේ. ඊට පස්සේ ඒක වැඩෙන හැටි බලනවා. ඒක සාහසික දෙයක් වගේ තමයි පේන්නේ. එතකොට තමයි මේ රෝග ලක්ෂණයේ මූලික අවස්ථා වෙන විස බීජ නැත්තම් කොරෝනා ගත්තොත් එහෙම පළවෙනි වෙරයිටි එකයි ප්‍රභේදයයි දෙවෙනි ප්‍රභේදයයි තුන්වෙනි ප්‍රභේදයයි කියලා ගත්තොත් ඒවට ප්‍රතිකර්මකම වෙනස් මේ ආසාදෙන්න තියෙන අසවල් ප්‍රභේදය කියලා මල්ලෙන් ගහලා හරියන්නේ නැහැ. හරියටම අල්ලගෙන ඒක කෙරුවොත් කිරි ගහට පොල් ගහින් යනවා වගේ හරියනවා. ඉතින් අන්නේ වගේ විස බීජ නැවත ආසාදනය කරලා ඒ විස බීජ වැඩෙන හැටි බලා සිටීම හරිම භයානක දෙයක්. හැබැයි ඒකෙන් තමයි රෝගේ චක්‍රය තේරුම් අරගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා විරත්ත චිත්තෝ වේදේති තංච නාජ්ජෝස තිට්ඨති. දැන් මේ රෝගේ වැඩෙන හැටි බලාන ඉන්නවා. හැබැයි මේ අර ආසාවෙන් ඇහැ කහන කතාවක් හෝ එහෙම කන්නේ නෙවෙයි තියෙන තේරුම් අරගන්න මේ පුංචි ඇහැ කැහිමේ ක්‍රියාවලියෙන් මුළු ජීවිතේටම තර්ජනයක් එන හැටි. විරත්ත හිතෙන්. ඒක මේ අනේ මම ලස්සනට මගේ අතෙන් මගේ ඇහැ කහගත්තා කියන එක නෙවෙයි කරන්නේ. මේ පුංචි වැඩේකින් මේ ජීවිතේ තර්ජන වෙන හැටි හොඳට තේරුම් ගන්නවා. මේ කොහෙද යන ගම රූපයක් දැකලා ඒ රූපය බබා කනවා නැත්තම් වමාරා කකා යන හැටි. එතකොට විරත්ත චිත්තෝ වේදේති තංචනාජ්ජෝස තිට්ඨති. දන්නවා දැන් මේ වැඩි වේගන එනවා ආසාදනේ වේගන එනවා. ඒක පිළිබඳ මනාපයක් එන්නේ නැහැ. මොකද අසතියෙන් ඉඳලා ඒ කරදර වෙලා තියෙනවා දන්නවා. එතකොට පස්සතෝ චාපි රූපං සේවතෝ චාපි වේදනං. යා මේ රූපයක් දැක්කා. එහෙම නැත්නම් අතට විස බීජය ආව අතේ ඉඳලා ඇහැට ගිය බව එයා දන්නවා. එතකොට ඇහි තියෙන කැහිල්ල එක පැත්තකින් අතින් කහලා නැති වෙනවා. ඊට පස්සේ විස බීජය ගියාට පස්සේ වෙන කැහිල්ලක් එනවා. අන්න ඒක දකින්න. එතකොට රූපයක් දැක්කත් ඒ දකිපු රූපේ මනාපමනාව පහළ වුණත් කීයති නොපචියති. එයා ඒ රෝගය රෝග ලක්ෂණ නෙවෙයි රෝගයම ක්ෂය කරනවා මිසක්ක බෝ කරෙන්නේ නැහැ. ඒ ක්ෂය කරමින් බෝ නොකරන වැඩේ කරන්නේ හිතේ තියෙන මේ ධර්ම ශක්තියෙන් තමයි. හිතේ තියෙන ප්‍රතිශක්තියෙන් තමයි. මේ ලෝඩේ බෝ වෙන්නේ දැක දැන. ඉතින් අන්න ඒ වැඩේ කරන්නේ නැතුව රෝග ආරක්ෂාවක් ලැබෙයි. එහෙම නැතුව ඒව මොකුත් නැතුව බෙහෙත් බීලා ආරසා වෙයි කියලා කියන්නේ කොයි වෙරයිටි එකකද කොයි ප්‍රභේදයකටද බෙහෙත් බොන්නේ කියලා දැනගන්න එපායි. ඒ නිසා මේ රෝග නිర్ణය කරලා ඒක අල්ලා ගැනීම මෙතන ලෙඩත් යාමයි වෙදත් යාමයි බෙහෙතත් යාමයි. ඒක තමයි මේ වර්තමාන මොහොතට කොටු කරනවා කියලා කියන්නේ. ඉතින් අපිට දැන් ලෝක සෞඛ්‍ය සංවිධාන තියෙනවා මේ මොනවද මේ
වැක්සින් ಜಾති ගොඩක් තියෙනවා. වැරයිටිස් නැත්නම් ප්‍රභේද ಜಾති ගොඩක් තියෙනවා. ලෝකෙම ගිනි අරන් තියෙනවා. ප්‍රශ්නේ තියෙන්නේ මේ මොහොතේ Taman කරගෙන යන වැඩේදී ඒ ඇහ කහන බව දැනගෙන මේ ඇහි අතේ යම් විදියකට විස බීජ තිබුණොත් ලෝක සංවිධානය මොනව කරන්නේ? අනිවාර්යයෙන්ම ආසාදනය වෙනවා. ඒකට ආසාදනය වෙනත් ඒ වෙලාවෙම උණ ගන්නෑ. එක්ක නේසල් කැවිටි එකේ එහෙම නැත්නම් කොතන හරි එයා බෝ වෙන්න වෙලාවයකට කියනවා බීජ අවසන සමය කියලා. බෝ වෙන්න පටන් ගන්න. ඉතින් මෙයා දන්නවනම් දන්නවා දැන් මේ වෙලාවේ හුමාලේ ටිකක් ඇල්ලුවොත් හරියනවා. මේ වෙලාවේ ලුණු වතුරෙන් හේදුවොත් හරියනවා. ඒ වෙලාවේ උණු වතුරේ ලුණු වතුරෙන් ඕනේ දෙන්න සනීප කරතයි. නමුත් ඒක දන්නේ නැතුව පස්සෙන් පතර ගියොත් ඉතින් මේ රෙස්පිරේටර් එකට දාලවත් බේරන්න බෑ. ඒ වගේ අර ඇහැ රූපේ දකින්නකොටම මේක දැනගෙන අනිවාර්යයෙන්ම කෙලස් කියලා හිතාගෙන දකින්න වෙලාවෙ ඉඳලා මේක බලන්න හිටියොත් රූපේ දැක්කපට මොනවත් වෙන්නේ නැහැ. බය වෙන්න දෙයක් නැහැ. මේක වමාරා කෑමෙන් තමයි දැකපු රූපේ පිළිබඳව මේ නැවත නැවත කල්පනා කිරීමෙන් තමයි ඒ රූපය අපිට වද දෙන මට්ටමට කෙලසන මට්ටමට එන්නේ. ඉෂා දකින්න රූපේ එතකොට ගිහිල්ලා දැන් තියෙන්නේ මේ දැකපු රූපේ මත අපි කරන මේ මනෝ විකාර. අහන සද්ද මත. ආන්නේ විදියට එනේන තන එනේන වෙලාවේ මෙහෙමයි රාගය හටගන්නේ ප්‍රේමය රාගය ඇති වෙන හැටි බලනවනම් ඒක කැත දේවල් තමයි. ඡන්දේ රාගේ ප්‍රේමේ කැත දේවල්. නමුත් එයි වැඩ කරන හැටි දැක්කොත් ඒක ක්‍රමයෙන් ඇවිල්ලා වට කියනවා ඒ වගේ තියෙන රෝග බෝකිරීමේ ශක්තිය අපි පමා වෙන්න වැඩි වෙනවා. මුලදී දැනගත්ත ගමන් ඒත් රෝගේ තමයි. ඒත් විස බීජ තමයි. එයා ගහනේ හැදිලා නැහැ. ජන ගහනේ හැදිලා නැහැ. ජන ගහනේ කියන්නේ විස බීජ ගහනේ. හැදිලා නැත්තම් උණු වතුරෙන් සනීප කරතයි. හැදිලා නැත්තම් ලුණු වතුරෙන් සනීප කරතයි. හැදිලා නැත්තම් තාපයෙන් සනීප කරන්න පුළුවන්. හැබැයි ඉතින් ගහනේ වැඩි වෙලා ශ්‍රාව වැඩි වෙලා පටක දෙක තුනක් අරගත්තට පස්සේ ඒ අතරමැද පමාව තමයි බුදුජානක කියන්නේ මිනිසයා කෙලසෙන දේ. අපි මදයට පමාදයට ලක්වෙච්ච ජීවිත ගත කරන්නේ. ඒක මේ සුරාපානය ගැනයි බුදුහාමරෝ කතා කරන්නේ. සුරාපානය කියන්නේ මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං තමයි. කොයි වෙලාවෙ කොයි එනක් ඉන්නේ බීලා වගේ තමයි. අපි ඒ තරම් රූප බලන්න ආසයි. සද්ද අහන්න ආසයි. ගන්ධ රස පහසට කම ආසයි. ඒක තමයි මනුස්ස හැටි. නමුත් ඒකෙන් මේ කෙලෙසීමේ හැටි ආරේ දන්නවනම් රූපයක් දැකපුවාම සතියෙන් හිටියොත් ඒ රූපේ නිසා කෙලෙසන ජවනිකා ටික thin slicing of time කියලා කියනවා. මෙතෙන් ගියොත් අතට එන එක හරිම භයානක දෙයක්. නමුත් අතේ හැම කාගෙන යන්න බෑ මේ විස බීජයට. එයා ශ්ලේෂ්ම වලට යන්න ඕන. අපි කිරිපණු බිත්තරයක් හම්බුනොත් එහෙම අපිම අතින් අරගෙන කටේ දා ගන්න ඕන. නැත්නම් ඒ කිරිපණු වලට මුකුත් කරන්න බෑ. විස බීජයකටත් මොනම දෙයක්වත් කරන්න බෑ. හැමෙන් ඇති වෙන විස බීජ වගේක් තියෙනවා. හැබැයි ඒව ගොඩක් ගහනේ වැඩි වුණාට පස්සෙම හැදෙන්නේ. ඉතින් නානකොට උණු වතුර වැටෙනකොට ඒක මැරලා යනවා. නමුත් මේක පමා වුණොත් අනේ පමාව ඇති නොවීමට එනකොටම රූපයක් දකින්නකොට මේක දැන ගන්නකම ඒ වගේම ඊට පස්සේ බැරි වුණා නම් දැන් ඔන්න මේ මට්ටමට ගිහිල්ලා තියෙනවා. දැන් ඔන්න මේ මට්ටමට ගිහිල්ලා තියෙනවා කියලා එයා මතක් කරගන්නවා. ඒව ඉතින් අනුමාන ඥාන වලින් තමයි සිද්ධ වෙන්නේ. ඒක මේ ඒකෝ තිබ්බත මල පොතේ ඊටාම ලස්සනට පෙන්ලා දීලා තියෙනවා. මැරිච්ච ගමන් Taman දන්නවනම් මැරලා තියෙන්නේ කියලා නිවනට ඊටාමත්ම. නමුත් යා මරණය පිළිගන්න කැමති නෑ. ඕක වෙන දෙයක් වෙන්න ඇති කියලා මරණේ බාර ගන්න නැතුව හිටියොත් ක්‍රමයෙන් එයා අර විස බීජේ පැතිරෙන්න වගේ ඊගාවට අමාරු තැනකට යනවා. අවස්ථා තුනක් බාඩෝ අවස්ථා තුනක් විස්තර කරනවා. ඒ නිසා පමා වෙන්න හුඟක් වෙන්නේ මරණය පිළිගන්න කැමති නෑ. මරණය කියන්නේ අය හිතන වෙන මොකක් හරි වෙන්න ඇති කියලා. ඒ නැත්නම් හිත කලකොල වෙනවා. එහෙම තමයි මරණ වෙලාවේදී මේ සිද්ධුනේ මරණය කියලා දන්නවනම් සමසීසී නිවන කියලා නිවන් දකින්න පුළුවන් මරණ මොහොතේදී උනා. අන්න ඒ වගේ විස බීජ එනකොටම දන්නවනම් ලේසි පමා වුණත් පමාවක් නැහැ. මෙන්න මෙච්චරක් දැන් කෙලසිලා තියෙනවා කියලා දන්නවනම්. එතකොට Taman ගැන පශ්චාත්තාප වෙලත් බෑ.
මට දැන් පමාවක් සිද්ධ වෙලා තියෙනවා. දැන් මෙතන ඉඳලවත් අඩු ගන්න මේක වර්ධනය අතර වෙන්න වැඩ කරන්න ඕනේ. ඉතින් අන්නේ ක්‍රමවේදය අපි දන්නවනම් විස බීජ තියෙනකොට මිනිස්සු නම් මැරෙනවා තමයි. නමුත් Tamanට අවශ්‍ය නම් ඒ විස බීජේ මේක භයානක මට්ටම වැඩෙන හැටි අපේ පමාවට 100%ක්ම සමානුපාතික වෙන්නේ. ඒසා රූපයක් දකින්නකොටම දැන ගන්නවා නම් දිත්තේ දිත්ත මත්තං. නැත්නම් කනට සද්දයක් ඇහෙනකොටම දන්නවා නම් මේක මේ මනාපමනාප දෙකට ආවට පස්සේ ඕක දිගේ හින කතන්දර ගෙතෙනවයි කියලා. එහෙම නැත්නම් ගඳක් රසක් පහසක් නැත්නම් හිතට එන ධර්මතාවයක් මේ වැඩේ වෙන්නේ කොයි දේ හරි වෙන්නේ ඒක නැවත නැවත කිරීමෙන්. හොඳ හෝ නරක. අනුපස්සනා කියලා කියනවා. බලපු දේ නැවත නැවත බලන්නෙම මනාප නිසා තමයි. අන්නේ කටයුත්ත ඒ මාළුන්ගේ පුත්තු ස්වාමීන් වහන්සේ මේ සියෙන් යුක්තව රූප වැලීව සියෙන් යුක්තව සද්දැහිමේදී තාමත්ම ප්‍රායෝගික පැත්තක් ගෙනලා පෙන්නනවා. කෙලෙසුනාට කෙලෙසෙන්නේ නැහැ. එයා දන්නවා දැන් මෙන්න මේ මට්ටමට ඇවිල්ලා තියෙන කියලා. අන්නේ දැනුම ඒක පුදුමාකාර විස බීජ නාශනයක්. ඒකට අපි කියන්නේ චිත්ත ශක්තිය කියලා, අදිෂ්ඨාන ශක්තිය කියලා කියනවා. සමාධි ශක්තිය කියලා සමහරට පාවිච්චි කරනවා. එයා දන්නවා මම මෙතන කෙලසිලා තියෙන කියලා. ප්‍රශ්නයක් නැහැ. එහෙම ගිහිල්ලා ආපසර ගන්න බැරි තරම් කෙලසෙනවා කියලා කියන්නේ අවස්ථා කීපයක් පහු කරගෙන එතකම්ම දන්නේ. ඒකයි මේ රජෙන් කියන්නේ මම දැනගත්ත ගමන් දැනගත්තත් නැතත් පුළුවන් තරම් ඒ මූලික උපදේශ ටික රකින්න එහෙම නැත්නම් නිතරම සතියෙන් ගතකරනද કોઈ විස බීජ කියන එක ලෝකෙ හැමතැනම තියෙනවා. ඒක බාර ගන්න තරම් හිත දුර්වල වෙන එක නැත්නම් උපස්තරයේ සකස් කිරීම තමයි අපේ අපමාදේ කියලා කියන අසතිය කියලා කියන්නේ. ඉතින් එන්නේ එකට එළඹ සිට 100න් ගත කරන්න පුළුවන් නම් කෙලසීම නතර කරන්න බෑ. කෙලසිලා දැන් මෙන්න මෙතන ඉන්නේ කියලා දැනගන්න ඕන. ඊට පස්සේ මේ මට්ටමේ හෝ මේක බලමිද ගන්න පුළුවන් ගතියක් තියෙනවා. දැන් බුදුරජාණන් වහන්සේට සිද්ධ වුණේ නැත්තම් මේ මාළුක්‍ය පුත්තු ස්වාමීන් වහන්සේ මේ අපිට උදව් කරන්නේ මේක මේ තව කෙනෙකුට කියලා දීමේ ක්‍රමය. ලෝකේ කියන්නේ විස බීජයක්. අපිට ලෝකේ ඇලි ගලි නැතුව ඉන්න විදියක් නැහැ. නමුත් ඒක පිළිබඳව දැනගෙන මේ විස බීජ වැරද්දක්වත් රජේ වැරද්දක්වත් ඒක නෙවෙයි උඹේ පමාව. ඊ රජේ මොනව කරන්නේ? නමුත් අපි හිතාන ඉන්නවා ඒක සෞඛ්‍ය දෙපාර්තමේන්තුවෙන් කරන්න ඕනේ, ජාත්‍යන්තර සෞඛ්‍ය සංවිධානයෙන් කරන්න ඕනේ, එතන මේ ස්පිරිතාලෙන් කරන්න ඕනේ, දොස්තර කරන්න ඕනේ, PHI කරන්න ඕනේ කියලා ඒ තරම්ම දීන වෙලා. ඒ වෙනුවට තමන්ගේ මේ එලඹ සිටි සීය එහෙම නැත්නම් ඒකට කියන ධම්ම තෙරපි කියලා ඒ ධර්ම තෙරපි තියෙනවා නම් ආශ්චර්යවත් විදිහට මේකෙන් ගොඩ එන්න පුළුවන්. එතන ලෙඩ වුණත් බය වුණොත් තමයි ලෙඩ රෝග ලක්ෂණ ඔක්කොම වැඩි වෙන්නේ. මේවා වෙනවා මිනිස්සුන්ට තමයි වෙන්නේ. ඉතින් ඔය කොරෝනා එනවා ඒ ගස් කොළන් වලට අන්තිම බාණ්ඩ කොච්චර සත්තු ඉන්නවද ලෝකේ කියලා දන්නේ කොහොමද කොරෝනා තියෙනවද කියලා. අපි තමයි මේ බය වෙලා කරන්නේ. ඒ නිසා මේ කෙලෙස් සහිත මේ ලෝකේ මාළුක්‍ය පුත්තු ස්වාමීන් කියන විදියට රූප බලන්නේ නැතුව ඉන්න එක නෙවෙයි මේ කියන්නේ. රූප බලනකොට කෙලෙස් උපදින කලාව ඉගෙන ගන්නවා. ශබ්ද අහනකොට ඉගෙන ගන්නවා. ඒක ඉවරුනාට පස්සේ සරුවචනාංශයේ සඳහන් කර තියෙන ඕක තමයි මේ දැකීමෙන් නතර කරපන්. ඕක පිළිබඳ වැල්වටාරම් කතා කරන්න එපා. ඒ වැල්වටාරමට කයිවාරුවට සම්පප්පලාපෙට ඕන තරම් යාළුවෝ ඉන්නවා. කවුරුවක්වත් නැහැ ඕක දැකලා නතර කරන්න. ඒක උඹට කරන්න පුළුවන්. අහන්නේ කතාව කියපු නිසා මාළික පුත්තු සාංශි කියපු නිසා බුදුජාන විශ්වයක මාළුක්‍ය පුත්තු ස්වාමීන් වහන්සේගේ කතාවක් නෙවෙයි. ඒක බුදුහාමරගේ කතාවක් වෙන්න ඕන නිසා මාළුක්‍ය පුත්තු සාංශයේ හදපු ඒ ගාථාපද 12ම ශ්‍රී මුක දේශනාවක් විදිහට ඉදිරිපත් කරනවා. ඒක හරියට අර බාහ්‍ය සූත්‍රයට ලියපු අටුවාවක් වගේ. බාහ්‍ය සූත්‍රයේ කියපු ගැඹුරින් කියපු දෙයට ලියන අටුවාවක්. ඒකට කිට්ටු කතාවක් මේ අනාථපිණ්ඩිකෝ වාද සූත්‍රෙත් තියෙනවා. ඉතින් අර එකකින් දැනගත්තට පස්සේ අපි භාවනා ජීවිතයේදී මෙවුවා තව කෙනෙකුට කියලා දෙන්න සැහැල්ලු කරලා ලිහිල් කරලා තනුක කරලා තේරණ භාෂාවට කියලා දෙන එක තමයි ධර්ම දානය කියලා කියන්නේ. ඒක නිසා මාළුක්‍ය පුත්තු සූත්‍රය ඒ
ඔය විදිහට 3/4ක් සිංහලෙමුත් නිසන් වලදීම කියලා තියෙනවා. ඒ වගේම චෙකස්ලෝවාකියාවෙත් වෙලා තියෙනවා. ඒ විස්තර සහිතව අහන්න මම මේ විනාඩි 20 තුල උත්සාහ කෙරුවේ. ඒකේ තියෙන අර්ථය, සාරාර්ථය කෙටියෙන් මතක් කරන්න. ඒ නිසා විනාඩි කාලේ 20 කාලේ ගත වෙච්ච නිසා මම මෙතනින් સમાપ્ત කරනවා. ධර්ම සාකච්ඡා ධර්ම දේශනා කරපු සියලු දෙනාට තමන් බලාපොරොත්තු වෙන්නා වූ ඒ සාන්තිකර තත්ත්වේ වහවහ උදා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සාදු සාදු වහන්සේට බොහෝම පිං ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ වහන්සේ වන්දනා කරන්න අවසරයි. ඔව් ඉක්මන් කරමු. එහෙමයි. ඕකාස වන්දාමි බන්තේ සුවපත් වෙත්වා. මයා කතම් පුඤ්ඤං සාමිනා අනුමෝදිතබ්බං සාදු සාදු අනුමෝදාමි. සාමිනා කතම් පුඤ්ඤං මයිහං දාතබ්බං සාදු අනුමෝදිතබ්බං. සාදු සාදු අනුමෝදාමි. ඕකාස ద్వාරත්තේන කතං සබ්බං අච්ඡයං කමත මේ බන්තේ කමාමි කමිතබ්බං. සාදු ඕකාස කමාමි බන්තේ සුවපත් වෙත්වා. ဒုတိယံ පි ඕකාස වන්දාමි බන්තේ සුවපත් වෙත්වා. තතියම්පි ඕකාස වන්දාමි බන්තේ අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti මිනාතේ සමිජ්ජතු. සාදු සාදු සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්කෙත්තං අනුත්තරං දුර්ලභේන මයාලද්දං පස්සිතුං වන්දිතුං වරං සාරිපුත්තාදි තේරාණං ආගතං පටිපාටියා සද්දා සීලං දයාවා සංබුද්ධ පුත්තං නමාමහං. සුවපත් වෙත්තා. ඒ අනිත් දවසේ ඉඳලා ඒ සූත්‍ර වලට එක එක සෝංශලපත් කරලා අහගමු ඈ. අද මට නිකන් ජොලියක් ගියේ හින්දා බණ ටිකක් කිව්වා. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ.